everyone, this is Aisha and welcome to LightToLife English channel. In today's video, I'm going to teach you about three words: sometimes, sometime and sometime. හරි. අද පාඩමේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ තියෙන sometimes, sometime, sometime කියන words තුන ගැන. මේ වචන අපිට බැලුමට පේන්නේ එක සමානයි වගේ. But අපි මේවා use කරන අවස්ථාව අනුව මේ වගේ meaning එක වෙනස් වෙනවා. ඒ කියන්නේ මේවට වෙන වෙනම meanings තියෙනවා කියන එක. ඒ වගේම අපිට මේ words use කරන්න පුළුවන් කාලය හා අවස්ථාවන් දැක්වීමට. හරි. අපි දැන් මුලින්ම බලමු කොහොමද මේ sometimes කියන word එක use කරන්නේ කියලා. මේ sometimes කියන word එකේ meaning එක තමයි සමහර වෙලාවට ඇතැම් විට කියන එක. ඒ කියන්නේ නිතරම නෙමෙයි. ඒ වගේම මේක adverb එකක්. මොකද adverb එකක් කියලා කියන්නේ? adverb එකක් කියලා කියන්නේ ක්‍රියා විශේෂණ පදයකට. ඒ කියන්නේ ක්‍රියාවක් විස්තර කරන පදයක්. adverb එකකින් කරන්නේ ක්‍රියාව උනේ කොතනද, කවදද, කොයි වගේ වෙලාවටද කියන එක ගැන විස්තර කිරීමක්. එතකොට මේ sometimes කියන word එක අපි use කරන්නේ ක්‍රියාවක් සිද්ධ වෙන්නේ මොන වගේ වෙලාවටද කියලා ප්‍රකාශ කරන්න. හරි. මම මේක තවදුරටත් ඔයාලට පැහැදිලි කරන්නම් example කීපයකින්. හරි. දැන් බලන්න examples. පළවෙනි එක විදිහට මම අරන් තියෙනවා I read books sometimes. I read books sometimes. මම සමහර වෙලාවට පොත් කියවනවා. සමහර වෙලාවට මම පොත් කියවනවා කියන්නේ I read books sometimes කියලා ගන්න පුළුවන්. ඉතින් මේ sometimes කියන word එකෙන් කියන්නේ නිතරම නෙමෙයි. නිතරම නෙමෙයි කියන එක තමයි මේ sometimes කියන word එකේ meaning එක. එතකොට යමක් සිද්ධ වෙනවා හැබැයි නිතරම නෙමෙයි. සමහර වෙලාවට ඇතැම් විට. හරි. දෙවෙනි එක බලමු. Sometimes she takes the bus to work. Sometimes she takes the bus to work. එකෙන් කියන්නේ මොකද්ද? සමහර වෙලාවට ඇය බස් එකේ වැඩට යනවා. සමහර වෙලාවට ඒකිනුත් කියන්නේ නිතරම නෙමෙයි. මේ කාල හා සම්බන්ධ ප්‍රකාශනයක් තමයි මේ sometimes කියලා කියන්නේ. හරි. ඊළඟ එක බලමු. His jokes are funny, but sometimes he goes too far. His jokes are funny, but sometimes he goes too far. එයාගේ විහිළු නම් විනෝදජනකයි. ඒ වුණාට සමහර වෙලාවට එයා එක ඕවර් ගෙනියනවා. ඕනට වැඩි කියලා කියනවා. එතකොට sometimes කියලා කියන්නේ හැම වෙලාවෙම නෙමෙයි එයාගේ විහිළු මේ විනෝදයි තමයි. හැබැයි හැම වෙලාවෙම නෙමෙයි එයා එක ඕවර් ගෙනියන්නේ. සමහර වෙලාවට එයා එක ඕනට වැඩි කරනවා. ගැළපෙන නැති විදිහට කරනවා වෙන්න පුළුවන්. එතකොට අපිට මේ sometimes කියන word එක use කරන්න පුළුවන්. සමහර වෙලාවට කියලා කියන්නේ. ඒ වගේම දැන් ඔයාලා බලන්න මේ පළවෙනි sentence එකේ මම sometimes කියන word එක use කරලා තියෙන්නේ sentence එකේ අගට. I read books sometimes. එතකොට අගට තමයි මම මේ sometimes කියන word එක adverb එක use කරලා තියෙන්නේ. දෙවෙනි එක ගත්තොත් sometimes she takes the bus to work. එතකොට මම එතන sometimes අරන් තියෙන්නේ වාක්‍ය මුලට. third example එකේදී බලන්න his jokes are funny but sometimes he goes too far. එතකොට මම මේ sometimes කියන word එක use කරලා තියෙන්නේ තැන් තුනකට. ඔයාලා එතකොට දැනගන්න ඕන කාරණයක් තමයි අපිට sometimes කියන word එක sentence එකක අගට use කරන්නත් පුළුවන්, subject එකට කලින් use කරන්නත් පුළුවන්, subject එකට පස්සේ use කරන්නත් පුළුවන්. එතකොට ඔයාලා දැන් දැනගත්තා කොහොමද මේ sometimes කියන adverb එක use කරන්නේ කියලා. හරි. අපි දැන් බලමු මේ sometime කියන word එක කොහොමද use කරන්නේ කියලා. හරි. අපි කලින් බැලුවේ sometimes කියන word එක. දැන් අපි කතා කරන්නේ sometime s එකක් නැතුව sometime. මේකත් මම කලින් කිව්වා වගේම adverb එකක්. එතකොට අපි මේ adverb එක use කරන්නේ අවිනිශ්චිත කාලයක් ගැන ප්‍රකාශ කරන්න ඕන වුණාම. ඒ කියන්නේ මොන හරි දෙයක් සිද්ධ වෙනවා කොයි වෙලාවක හරි. ඒක කොයි වෙලේද කියලා අපිට නිශ්චිතව කියන්න බෑ. ඒක unsure. අනේ ඒ වගේ වෙලාවට අපිට sometime කියන word එක use කරන්න පුළුවන්. හරි. මම මේක ඔයාලට examples වලින් තවදුරටත් පැහැදිලි කරලා දෙන්නම්. හරි. අපි දැන් බලමු මේ first example එක. Give me a call sometime. Give me a call sometime. මෙතන මේ sometime කියන word එක use කරලා තියෙන්නේ කොයි වෙලාවක හරි කියලා කියන්න. කියන්නේ නිශ්චිත කාලයක් නෑ. ඔයා මට මේ වෙලාවටම කෝල් කරන්න ඕනේ, මෙන්න මේ දාටම කතා කරන්න ඕනේ කියන දෙයක් ගැන මේක සඳහන් වෙන්නේ නෑ. කොයි වෙලාවෙ හරි මට කෝල් එකක් දෙන්න. එතකොට අපිට use කරන්න පුළුවන් give me a call sometime කියලා.
second example එක බලන්න. ඒකෙදි කියන්නේ he came sometime last month. He came sometime last month. ඒකෙන් අදහස් කරන්නේ මොකක්ද? ඔහු ගිය මාසේ දවසක හෝ කොයි වෙලාවක හරි ආවා. ඔයගලන්ට නිශ්චිතයෙන්ම කියන්න බෑ කවද්ද ආවේ කියලා. අන්න ඒ වගේ වෙලාවට ගිය මාසේ දවසක ආවා. He came sometime last month. අන්න එහෙම අපිට ගන්න පුළුවන් මේ අනිශ්චිත කාලය ගැන ප්‍රකාශ කරද්දී. හරි අපි third example එක බලමු. ඒකෙදි මම අරන් තියනවා it will happen sometime and somewhere. It will happen sometime and somewhere. ඒක සිද්ධ වෙවි. කොයි වෙලාවක හරි කොයි තැනක හරි. ඒකට කොයි වෙලාවක හරි අපිට unsure වෙලාවක් ගැන කියන්න තමයි මේ sometime කියන word එක use කරලා තියෙන්නේ. එතකොට මම හිතනවා දැන් ඔයගලන්ට තේරෙනවා ඇති මේ sometimes සහ sometime කියන words දෙක අතර තියෙන වෙනස මොකක්ද කියලා. ඊළඟට අපි බලමු මේ sometime කියන words දෙක ගැන. මම මුලින් සාකච්ඡා කරපු වචන දෙකම තනි වචන විදිහට තියෙන්නේ. මෙතන තියෙන විශේෂත්වය තමයි මේ expression එක වචන දෙකක් විදිහට තියෙන්නේ. ඒ කියන්නේ sometime එක එකට එකතු වෙලා නෙමෙයි තියෙන්නේ වචන දෙකක් විදිහට තියෙන්නේ. එතකොට අපි ඒක pronounce කරන්නේ sometime කියලා. හරි. මේ sometime කියන words දෙකෙන් කියන්නේ යමක් සිදු වෙන්න කොච්චර කාලයක් ගත වෙයිද කියලා අපිට නිශ්චිත වශයෙන් කියන්න බැරි අවස්ථාවලදී. එතකොට දැන් අපිට මොන හරි දෙයක් කරන්න මෙන්න මෙච්චර කාලයක් යයි කියලා හරියටම කියන්න බැරි නම් අපිට මේ sometime කියන expression එක use කරන්න පුළුවන්. මම මේක ඔයාලට example එකකින් තවත් පැහැදිලි කරන්න මෙන්න මේ විදිහට. හරි. බලන්න මේ example එක දිහා. මේක තියෙන්නේ I need some time to complete this project. I need some time to complete this project. මට ටික කාලයක් ඕනේ මේ project එක ඉවර කරන්න. ඒකෙන් කියන්නේ විනාඩි 5ක්ද, පැයක්ද, දවසක්ද, මාසයක්ද කියලා ඔයගොල්ලන්ට ස්ථිර වශයෙන් කියන්න බෑ. අනේ ඒ වගේ වෙලාවට ඔයාලට time එක ඉල්ලන්න කියන්න පුළුවන් I need some time to complete this project කියලා. ඒකෙන් ඔයාලා කරන්නේ කාලයක් යනවා කියන එක අඟවන එකයි. හරි. අපි බලමු තව example එකක්. බලන්න. They can go home and enjoy some time with their family. They can go home and enjoy some time with their family. ඕන්ට පුළුවන් ගෙදර ගිහිල්ලා ටික කාලයක් ඒගොල්ලන්ගේ family එකත් එක්ක enjoy කරන්න. එතකොට අපි කියන්න පුළුවන් they can go home and enjoy some time with their family. ටික කාලයක් ඒක සමහරට මාසයක් වෙන්න පුළුවන්, සතියක් වෙන්න පුළුවන්. ඒක හරියටම කියන්න බෑ නිශ්චිත කාලයක් ගැන කියන්න බෑ. හැබැයි ටික කාලයක් කියන අදහස තමයි මේ sometime කියන words දෙකෙන් දෙන්නේ. හරි. අපි තව example එකක් බලමු. It took some time to go there. It took some time to go there. එහෙ යන්න යම් කිසි කාලයක් ගත වුණා. සමහරට පැය දෙක තුනක් වෙන්න පුළුවන්. නිශ්චිත නැහැ කොච්චර කාලයක් ගත වුණාද කියලා. හැබැයි ටික කාලයක් ගත වුණා කියලා කියන අපිට it took some time to go there කියලා කියන්න පුළුවන්. ඉතින් දැන් බලන්න ඔයගොල්ලෝ sometimes, sometime and sometime කියන words තුනේ වෙනස අඳුරගත්තා. මම මේක තවත් ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම්. එක වාක්‍යයකට මේ words තුන ඇතුල් කරලා ගන්න පුළුවන් අදහස මොකක්ද කියලා. හරි. බලන්න මේ first example එකේ මම අරන් තියන්නේ sometimes I clean my garden. Sometimes I clean my garden. ඒකේ මම sometimes කියලා අර මුලින්ම මම කියලා දුන්න sometimes කියන adverb එක තමයි use කරලා තියෙන්නේ. ඒතකොට මේකේ අදහස මොකද්ද? සමහර වෙලාවට මම garden එක clean කරනවා. හරි. මම දැන් මේක sometime කියලා word එක දාලා මේක වෙනස් අර්ථයක් අරගෙන දෙන්න මෙන්න මේ විදිහට. I should clean my garden sometime next week. I should clean my garden sometime next week. මම මගේ garden එක සුද්ධ කරන්න ඕනේ ලබන සතියේ යම්කිසි දවසක හෝ යම්කිසි වෙලාවක. නිශ්චිත කාලයක් ගැන කියවෙන්නේ නැහැ. හැබැයි කොයි වෙලාවක හරි දෙයක් කරනවා කියලා කියන තමයි මේ sometime කියන word එක use කරලා තියෙන්නේ. හරි. දැන් මම sometime කියන words දෙක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට අර්ථයක් ගන්නවා. It took me some time to clean my garden. It took me some time to clean my garden. මට garden එක clean කරන්න යම්කිසි වෙලාවක් ගියා. ඒක නිශ්චිත නැහැ කොච්චර වෙලාවක් ගියාද කියලා. හැබැයි ටික වෙලාවක් හෝ දිගු වෙලාවක් ගියා කියලා කියන්න තමයි මේ sometime කියන words දෙක පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මම දැන් හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේ sometimes, sometime and sometime කියන words තුනේ වෙනස මොකක්ද සහ ඒවා අපි පාවිච්චි කරන්න ඕනේ කොහොමද කියලා. හරි.
ඉතින් ඔයාලද මේ පාඩමෙන් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා කියලා මම විශ්වාස කරනවා. ඒ වගේ මම බලාපොරොත්තු වෙනවා මේ වගේ වැදගත් පාඩම් දිගටම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න. තව දෙයක් ඉල්ලන්න තියෙනවා. අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න. එහෙනම් ආයෙත් අලුත් පාඩමකින් හමු වෙමු.